හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, අද පොඩි වැඩක් තියෙනවා මේ උඩ තියෙන එක්ස්කැවේටර් එකේ පොඩි මේන්ටෙනන්ස් වැඩක් තියෙනවා. ඔයාලට පෙන්නන ගමන් මේක කරන්න කියලා හිතුවා. තාම මේක ලොරිය උඩ තියෙන්නේ. අපි දැන් බාගමු. බාලා බලමු අවුල මොකද්ද කියලා, බලමු කොහොමද ඒක කරන්න කියලා. හරි, අපි දැන් මේ මැෂින් එක බිමට බාගත්තා. අපි බලමු මොකද්ද අවුල කියලා. දැන් මේකේ තියෙන්නේ මෙන්න මේ වර්නින් ලයිට් එක ඔන් වෙනවා ස්ටාර්ට් කරාම. මේකේ මේ දවස්වල සීට් එක නැහැ. සීට් එක දිරලක් ගැලවලා තියෙන්නේ. බලමු එතකොට මොකද බැටරි ලයිට් එක ඔයිල් ලයිට් එක පත් වෙනවා. ස්ටාර්ට් කරාට පස්සේ එන්ජින් එක ස්ටාර්ට් කරලා චුට්ටක් රේස් කරනවත් එක්කම ආවට පේනවද දන්නේ මෙන්න මේ ලයිට් එක ලාවට පත්තු වෙනවා. බොහොම අඩු එළියකින් මේ ලයිට් එක පත්තු වෙනවා. නිකන් ගැසි වගේ තමයි ලයිට් එක පත්තු වෙන්නේ. හරි. ඒ ලයිට් එකෙන් කියවෙන්නේ මේක යා ෆිල්ටර් එක බ්ලොක් කියලා. සාමාන්‍යයෙන් මේවා මේ සයිට්ස් වල වැඩ කරන වාහන නිසා මේවා එයාර් ෆිල්ටර් එක බ්ලොක් කියලා පෙන්වන්න ලයිට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ලයිට් එක ඔපරේට් වෙන්නේ මෙතන තියෙනවා මේ වගේ මේ. දැන් මේ එන්ජින් එකේ බැලුවාම මෙතන තියෙනවා අපේ එයාර් ෆිල්ටර් එක. එයාර් ෆිල්ටර් එකේ පිටිපස්සේ මෙතන ඉන්ලට් මැනිෆෝල්ඩ් එක ගාව තියෙනවා මෙතන වැකියුම් සෙන්සර් එකක්, වැකියුම් ස්විච් එකක්. ඇත්තටම වැකියුම් ස්විච් එකක් වගේ එකක්. ඒකේ මෙන්න මේ වයර් එක ගහලා තියෙන්නේ. මෙන්න මේ වයර් දෙක ගිහිල්ලා තියෙන්නේ. මෙන්න මේක මෙතන එයාර් ෆිල්ටර් එක බ්ලොක් වුණාම මෙතන එන්ජින් එක ඇතුළට හුලං අදිනකොට සක්ෂන් එකෙන් වැකියුම් ගතියක් ඇති වෙනවා. ඒ වැකියුම් ගතියට මේ ස්විච් එක ඔන් වෙලා තමයි ලාවට ලයිට් එක පත්තු වෙන්නේ. හරියටම බ්ලොක් වෙලා නැහැ හොඳටම. ඒ නිසා මේ භාගයට පත්තු වෙන්නේ. අපිට පුළුවන් මේ විදිහට මේකේ එයාර් ෆිල්ටර් එක ගලව ගන්න. එයාර් ෆිල්ටර් එක කැප් එක ගැලවුවා. කැප් එක ගැලවුවා මොන ඔය වගේ. මෙතන තියෙනවා මේ 17 නට් එකක් ඇණයක්. ඒ ඇණේ ගවලා අපිට ෆිල්ටර් එළියට ගන්න පුළුවන්. ෆිල්ටර් එළියට අරගෙන දැනට නම් පෙනුමෙන් නම් මේ එයාර් ෆිල්ටර් එක ගොඩක්ම බ්ලොක් වෙලා නැහැ. අපි එළියට නම් බලමු. හරි, අපි දැන් එයාර් ෆිල්ටර් එක නට් එක ගලවලා එළියට ගත්තා. එයාර් ෆිල්ටර් එළියට ගත්තාම මේ වගේ එයාර් ෆිල්ටර් එකක් තමයි මේකේ තියෙන්නේ. 3 සිලින්ඩර් පොඩි එන්ජින් එකක් තියෙන්නේ. ඒ නිසා මේ එයාර් ෆිල්ටර් එක තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. මේකේ සාමාන්‍ය එයාර් ෆිල්ටර් බ්ලොක් වුණාම ඇකිලිලා එහෙම තියෙනවා. දැන් මේකේ නම් එහෙම බැලුවම ලොකු ප්‍රශ්නයක් නැහැ. කොහොමද ළඟදී ක්ලීන් කරෙත් නෑ එයාර් ෆිල්ටර් එක. මේක අපි සර්විස් එකට අරන් ගිහිල්ලා හොඳ එයාර් ප්‍රෙෂර් එක හොඳට තියෙන සර්විස් එකකට අරන් ගිහිල්ලා මේක ක්ලීන් කරන් අරගෙන ඇවිල්ලා දැම්මහම ප්‍රශ්නේ ඉවරයි. අපිට එයාර් ෆිල්ටර් එක මේ සර්විස් එකේදී ක්ලීන් කරනකොට තේරෙනවා කොහොමද එයාර් ෆිල්ටර් එක හොඳද නැද්ද කියලා. තියෙන ඩස්ට් ප්‍රමාණය. එතකොට අපි සර්විස් එකේදී ඩස්ට් එක ගියාට පස්සේ සාමාන්‍යයෙන් මෙතන මේ ඇතුලේ තියෙන ෆිල්ටර් පේපර් එකේ විදිහ බලලා හිතා ගන්න වෙන්නේ මේ එයාර් ෆිල්ටර් එක හොඳයිද කියලා. ඒත් දැනට මේක අමාරු කරන්න අවශ්‍ය නැහැ. මේක දාලා වැඩි කාලයක් නැහැ. කොහොමදත් මේවා මේ බිල්ඩින් මටීරියල්ස් තියෙන තැන් වල සයිට් වල ඒ වගේ වැඩ කරන නිසා මේකට ඩස්ට් වෙනවා වැඩි. කොහොමදත් මේක එකපාර බ්ලොක් වුණා කියලා මාරු කරන්න අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් අවස් ටික සැලකියුතු අවස් ගණකින් තමයි මේක රිප්ලේස් කරන්න ඕනේ. අපි මේක සර්විස් එකට ගිහලා ක්ලීන් කරගෙන ඇවිල්ලා හයි කරනවා. මම ඔයාලට පෙන්නන්නම්. එතකන් අපි මේක ඇතුලේ චුට්ටක් ඩස්ට් එක තියෙන එක පිහිදාලා අපි මැෂින් එක මෙහෙම එයාර් ෆිල්ටර් එක නැතුව ඔන් කරලා බලමු. ස්ටාර්ට් කරලා බලමු අපේ ලයිට් එක කොහොමද දැන් වැඩ කරන්නේ, ඒක නිවිලාද නැද්ද කියලා. හරි යාළුවනේ, අපි දැන් එයාර් ෆිල්ටර් එකේ කැප් එක වහගත්තා. ඒකට ෆිල්ටර් එළියේ ඇතුලේ පොඩ්ඩක් රෙදි කැල්ලෙන් ක්ලීන් කරා. දැන් අපි ස්ටාර්ට් කරලා බලමු
මොකද තත්ත්වේ තාම අර ලයිට් එක පත්තු වෙනවද කියලා. මෙතන තියෙන්නේ මං හදපු ඩීසල් ගේජ් එක. මේකට ආපු එක වැඩ කරන්නේ නැතුව ගියා. මේ જાතිය හොයාගන්න හින්දා මම මේ Arduino use කරලා මේකට ඩීසල් ගේජ් එකක් හැදුවා. ඒකෙත් මේ මෙතන මැද්දේ ලයිට් එක මොකද නැත්තේ කියලා බලයි ඕගොල්ලෝ. එතන මැද්දේ බාර කෑල්ල පොඩ්ඩක් පිච්චිලා. මේ කොහොමද අහුවේ යන මොන රස්නේ වැඩ කරන මැෂින් එක නිසා මේ ඒවා චුට්ටක් එහෙම පිච්චෙන්න බලනවා. ඊළඟ පාර ඊට වඩා හොඳ එකක් දාලා බලන්න ඕනේ. අපි දැන් ස්ටාර්ට් කරලා බලමු. හරි ඔයාලා දකින්න ඇති ලයිට් එක චුට්ටක්වත් ඔන් උන්නේ නැහැ. ඉස්සෙල්ලා වගේම ඉස්සෙල්ලත් ලාවටපත් වුණේ. දැන් ඒ ලාවට චුට්ටක්වත් නැහැ. ඔන්න ওই විදිහට තමයි එයා ෆිල්ටර් එක බ්ලොක් වුණාම ඒ වර්නින් ලයිට් එක පත්තු වෙන්නේ. මේවට එහෙම ස්පෙෂලි වර්නින් ලයිට් එකක් ඇවිල්ලා තියෙන්නේ කොහොමදත් ඩස්ට් එක ගොඩේ වැඩ කරනකොට ඔපරේටර් දන්නේ නැහැ එයා ෆිල්ටර් එක. අපි ගොඩක් ඩස්ට් එක තියෙන එන්වයරන්මන්ට් එකේ වැඩ කරනකොට මේ ක්ලීන් කරලා දවස් 2-3 යනකොට ආයි බ්ලොක් වෙන වෙලාවල් තියෙනවා. ඒ වෙලාව එන්ජින් එක ඩැමේජ් එකක් වෙන්න පුළුවන් සහ සාක්ෂන් අඩු වුණාට පස්සේ එන්ජින් එක හරියට ෆයර් වෙන්නේ නැහැ. ඒ ප්‍රශ්නේ නිසා තමයි මේ මෙතන ලයිට් එකක් දීලා තියෙන්නේ. අපිට ඕන නිකන් මේක ගලවලා මෙන්න මේ දැන් මේ චුටක් ජැක් එක ලූස් හින්දා මේ කම්බියක් දාලා ගැට ගහලා තියෙන්නේ. මෙන්න මෙතන ඔයගොල්ලෝ බැලුවොත් හරියටම පේනවා මේ කම්බියක් දාලා නැත්නම් මේක ගලවලා මේක අපිට නිකන් normal chassis එකේ ගාවලා බැලුවම අතන ලයිට් එක ඔන් වෙනවා පේනවා. ඉතින් හොඳයි මේක දැන් මේක මේ Kobelco 30 coupe කියන මොඩල් එක. මෙන්න මේ මොඩල් එක. මේකේ තමයි හොම ලයිට් එකක් ඇවිල්ලා තියෙන්නේ. නැත්නම් අතන තියෙනවා Komatsu -8 එකක්. Komatsu -8 එකේ නම් ලයිට් එකක් ඇවිල්ලා නැහැ. ඔය වගේ ඩෑෂ්බෝඩ් එකට ලයිට් එකක් ඇවිල්ලා නැහැ. ඒකේ තියෙන්නේ මෙතන මේ හරියෙන් තියෙනවා ඒකේ මේ පොඩි ඉන්ඩිකේටර් එකක් වගේ එකක්. පොඩි මෙකැනිකල් ඉන්ඩිකේටර් එකක් වගේ එකක්. අපි එතනට ගිහිල්ලා බලමු. ඒකේ තියෙන එක ඒකේ අර මාක් කරලා තියෙනවා ඒකේ ස්ටේටස් එක බලන්න පුළුවන් විදිහ. ඒත් ඒක මේ දැනට නම් ඒක වැඩ කරන්නේ නැහැ. මොකද මේකේ මොකක් හරි ෆන්ක්ෂන් එකේ ප්‍රශ්නයක් වෙලා. ඒත් අපි ඒක කාලයකට සැරයක් බලලා ඒක ෆිල්ටර් එක ක්ලීන් කරලා දානවා. අරගේ යකඩ කව එක ඇවිල්ලා තිබ්බට මේකේ ඇවිල්ලා තියෙන ෆිල්ටර් එක ප්ලාස්ටික් කව එකක්. ඒකෙත් මේ වගේ ඊසිලි ඕපන් කරගන්න පුළුවන් අපිට. මේ මැෂින් දෙකේ එකක තියෙන දේවල් සමහර ඒවා නැහැ. සමහර එකක තියෙන හොඳ සමහර අනිත් එකේ නැහැ. ඒ වගේ අඩුපාඩු තියෙනවා සමහර මොඩල් වල. මේක නම් මේ අර වගේ ඇණයක් මුකුත් ගලවන්නේ නැහැ. මේකලින් මේ ෆිල්ටරේ ගත්ත ගමන් එළියට එනවා. ඒක අර කෑල්ලත් ඇතුලේ රැඳිලා ඒක අද්දලා ගන්න පුළුවන්. දැක්කනේ මේ වගේ මේ කෝටු කෑලි තියපු ගමන් මේ වාසේ රිංගලා තියෙනවා. මේවා ඉතින් මේ ඒ කියන්නේ හොඳ සැපට තියෙන වාහන නෙමෙයි මේවා. හරි අමාරුයි. මේවා වැඩ කරන කොටත් අපිටත් හරි අමාරුයි. මේවා නඩත්තුවත් ඒ වගේ ටිකක් චාර්ටර් එකක් තියෙනවා. ටිකක් නෙමෙයි හොඳටම චාර්ටර් එකක් තියෙනවා. කොහේරි මඩ ගොඩක් කැඩුනාම ඒ වගේ මේ වගේ දේවල් අපිම මේන්ටේන්ස් කරගන්න. දැන් බලන්න මේක ඇතුළට මේ මෙතන උඩ කවරේ කැඩලා තියෙන්නේ මේ මැෂින් එකේ. මේක කොහොමදත් වැඩ නෑ මේ දවස් ටිකේ. යට හෝස් එකකුත් ගිහිල්ලා තියෙන. මේක මම අයින් කරලා දාලා තියෙන පැත්තකට. මේක ඇතුලේ වතුරක් තියෙනවා. එයා ෆිල්ටර් එක ඇතුලේ දැක්කනේ. එයා ෆිල්ටර් ඇතුලේ වතුර යන්නේ කොහොමද කියලා බලන්න. ඒක දැන් තමයි අහුනේ. මොකද ළඟදී තමයි උඩ පියන කැඩුනේ. දැක්කනේ තෙමෙනකොට මේ ඒකේ ෆිල්ටරෙන් ඇතුළට වතුරත් ගිහිල්ලා ෆිල්ටර් එකේ හවුසින් එක ඇතුළට හරියාලුනේ මේ ওই විදිහට තමයි කියන්න තියෙන්නේ. මේ මැෂින් එකක පොඩි මේන්ටේන් එකක් තමයි මම අද ඔයාලට පෙන්නුවේ. අර වර්නින් ලයිට් එකෙන් මොකද වෙන්නේ කියලා පෙන්වන්න තමයි මට උමනාවකුනේ. මොකද ගෙනාපු අලුත අපි දන්නෙත් නැහැ. ලොකුවට මේකේ ලයිට් එක චුටක් හොයාගන්න බැරි වුණා. ලයිට් එක ඉන්ඩිකේට් වෙනකොට මේ වගේ මේකේ මේ මැෂින් එකේ නැහැ. ඒත් අර මැෂින් එකේ තමයි තියෙන්නේ. ඒ වගේ ඉම්ප්‍රූව්මන්ට් ෆීචර්ස් ටිකක් ඒකේ තියෙනවා. තව water in fuel light එකකුත්. ඒ කියන්නේ ඩීසල් ෆිල්ටර් එකේ ඒව නම් දැන් අලුත් වාහන වලටත් එනවා. හයිලක්ස් නම් ඒ වගේ වාහන වල ඩීසල් වාහන වල water in fuel light එකේ මේකේ ඉන්ඩිකේටර් එක. ඒකත් අපිට මුල් දවස්වල හොයාගන්න බැරුණු ගියා.
පස්සේ තමයි හොයාගත්තේ. ඒකේ ඊට පස්සේ මේ water in fuel unit එක කැඩිලා. ඒක එන්නේ මේක ඇතුලේ. මම ඒ ගැන වෙන දවසක එක්ස්ප්ලেইন එකක් කරන්න. තව ඔයගොල්ලන්ට මම ඉස්සරහදී චුට්ටක් මැෂින් එකක් කොහොමද මේන්ටෙනන්ස් කරන්නේ ආස කට්ටිය ඉන්නවනේ. වීඩියෝස් උත් තියෙන ඕන තරම්. YouTube එකේ වීඩියෝස් තියෙන ඕන තරම් හොයාගන්න. ඒ වුණාට ඉතින් මේවා මේන්ටෙනන්ස් අපි කරන විදිහ පෙන්වන වීඩියෝ එකකුත් ගේන්නම්. හැමෝටම පොඩි දෙයක් හරි ඉගෙන ගත්තා කියලා හිතනවා මේකෙන්. ඔයාලගෙත් ගෙවල් නම් කවුරුරි මේවයි කරනවා නම් ඔයා ඔටෝමොබයිල් කරන කෙනෙක් නම් මේක වෙනම සබ්ජෙක්ට් එකක් කියලා වෙනමම මේක ඉගෙන ගන්න ඕනේ. එහෙම කියලා දෙයක් නැහැ. මේවා තියෙන්නේ අපේ ගොඩක් මූවිං පාර්ට්ස් ඔය ගියර් බොක්ස් අරමන වීල්ස් වෙනුවට තියෙන හයිඩ්‍රොලික් දේවල් ටිකක් වැඩිපුර. දැන් මෙතන මේ ප්ලේට් ගලවලා තියෙන මේවා ගලවලා තියෙන්නේ ලේසියට හොස් එක කරනම ගියාම මේ දාගන්න පුළුවන් වෙන්න. නැත්නම් කෑල් ටික වෙනම අයින් කරලා තියෙනවා. මේ වගේ දෙයකට චුට්ටක් එක්ස්ප්ලෝර් කරලා අත ගහන්න ලොකුවට බය වෙන්න එපා. හයිඩ්‍රොලික්ස් වල මේන් පම්ප් අනම්මනම් වල චුට්ටක් බය වුණාට කමක් නැහැ. ඒක අත්දැකීමක් තියෙන්න ඕනේ ඒව. නෝමල් මේ වගේ පොඩි දේවල් කරන්න ඕගොල්ලෝ මැෂින් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. කරගන්න බැරුව කෙනෙක් වෙන්න පුළුවන්. පොඩි දේවල් කරන්න. මේ වගේ දේවල් නම් දන්නවා. නොදන්න කෙනෙක්ට බලන්න තමයි මේ වීඩියෝ එක කරේ.